අයිබෝන් ආමකතලයි නේ Geek ස්කූල් YouTube channel එකකින් ගෙන Python lesson series එකේ 28 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අද මොකද කරන්න සූදානම්නේ for loops ගැන. for loop එකක් කියන්නේ මොකද්ද? ඉතින් අපි කලින් වීඩියෝ එකේ කතා කරා while loops ගැන. ඉතින් while loops එක for loops අතර වෙනසක් තියෙන අතනම් දැන් උදාහරණයක් විදිහට අපි loop එකක් කියන්නේ මොකද්ද කියලා කලින් වීඩියෝ කතා කරා. කලින් වීඩියෝ නොබලා මේ වීඩියෝ බලන්න එපා. මොකද කිසි දෙයක් තේරෙන්න ගන්න නැහැ සමහරක් විට. ඉතින් ඒ වගේම මම කලින් කිව්ව විදිහට මම ගොඩක්ම beginner friendly විදිහට මේ course එක හදන නිසා ගොඩාක් කියන දේවල් ඉතාමත් සරලව කියන්න හැමතිස්සෙම උත්සාහ කරනවා. ඉතින් අපි කලින් කතා කරා වට මතක ඇති. මම හිතන්නේ මම එකක් මැකුවා මෙන්න මේක. while loop එක. මේ while loop එකේ බලන්න හොඳට මොකද උනේ කියලා අපි while කියලා දාලා මෙතන යම්කිසි condition එකක් තියෙනවා. ඒක තෘප්ත වෙන තාක්කල් මේ විදියට මේක රන් වෙනවා. මං කිව්වේ තෘප්ත වෙන තාක්කල්. ඒ කියන්නේ ඔයාලට තේරෙනවා ඇති මේක තෘප්ත නොවුනොත් මේක අන්ලිමිටඩ් සිද්ධ වෙන දෙයක්. කවදාවත් නතර වෙන්නේ නැති වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මේක බිඳුව මෙහෙම වෙන තාක්කල් මේක දිගටම උනත් රන් වෙන්න පුළුවන්. කාටවත් කියන්න බෑ මේක බිඳුව වෙන්නේ නැහැ කියලා. මොකද අපි කලින් උදාහරණයකට යූසර්ට කන්ට්‍රි එක නොදා ඉන්න chance එකක් තියෙනවා. ඉතින් අර ඒ නොදා ඉන්න තාක්කල් ඒක අනන්තයක් වෙනකන් උනත් මේක එක දිගට රන් වෙන්න පුළුවන්. ඒක තමයි while loop එකකින් වෙන්නේ. හැබැයි for loop එකක් කියන්නේ තත්ත්වය සම්පූර්ණයෙන්ම වෙනස්. ඉතින් for loop එක කියන්නේ මොකක්ද කියන එක තේරුම් කරගන්න මම මුලින්ම එකක් ලියලා පෙන්නනවා. උදාහරණයක් විදිහට අපිට පුළුවන් for loop එක ලියන syntax එක පොඩ්ඩක් බලා ගන්න. අපි සාමාන්‍යයෙන් loop වලදී i කියන එක පාවිච්චි කරනවා. මේ Python වල විතරක් නෙමෙයි ඕනම එකදී. එහෙම නැත්නම් අපි index කියන උනත් use කරන්න පුළුවන්. නැත්නම් ඇත්තටම ඕන එකක් use කරන්න පුළුවන්. අපි සාමාන්‍ය සම්බන්ධයක් විතර i කියන එක පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මම for i කියලා දාලා ඊට පස්සේ in මේක කොහෙද මේක තියෙන්නේ? ඒ කියන්නේ මේ මොන රේන්ජ් එකක් ඇතුළේද in range කියලා දාලා මම වරහන් ඇතුලේ මට ආගියුමන්ට්ස් දෙන්න පුළුවන්. ඉතින් මෙතනදී මම අඩුම එක ආගියුමන්ට් එකක්වත් දෙන්න ඕනේ. ඉතින් මම මෙතන දෙන ආගියුමන්ට් එක තමයි මට ඕනේ කියලා හිතමු අපි 0 ඉඳන් 10ට ඉලක්කම් ටික print කරන්න. ඒ නිසා මම මෙතන 10 කියලා දෙනවා. දීලා 32ක් තියන්න සාමාන්‍ය විදිහට. අපි මෙච්චර කල් කරපුවා වගේමයි. හරි. කලින් වගේම තමයි අපිට කරන්න තියෙන අපිට මොකක්ද එක්සිකියුට් වෙන්න ඕනේ කියලා දෙන එක. දැන් උදාහරණයක් මම 0 ඉඳන් 10 වෙනකම් පෙන්නන්න නම් මම මෙතන කියනවා print i කියලා. එච්චරයි. දැන් අපි මේක රන් කරලා බලමු. අපේ console එකේ මොන වගේ දෙයක්ද පෙන්නන්නේ. ඔයගොල්ලන්ට පේන විශේෂත්වයක් මෙතන 0 ඉඳගෙන 9 වෙනකම් print වුණා. දැන් හරි. අපේ වැඩේ හරි. හැබැයි හරිමත් නැහැ. මොකද අපිට ඕනේ 1 ඉඳන් 10 වෙනකම් අරගන්න විතරයි. මම චුට්ටකින් මෙතනට එන්නම්. දැනට අපිට ඕන නම් මෙහෙම වැඩක් කරන්න පුළුවන්. දැන් අපි රන් කරලා බලුවොත් ඔයගොල්ලෝ පෙන්නන 1 ඉඳන් 10 වෙනකම් පේනවා. දැන් හැබැයි ප්‍රශ්නේ උනේ ඒක නෙමෙයි. මොකද්ද මෙතන ඇත්තටම උනේ? ඉතින් අපි දන්නවා කම්පියුටර්ස් වල කලින් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් කරලා තියෙන කෙනෙක් නම් හො IT කරලා තියෙන කෙනෙක් නම් දන්නවා කම්පියුටර් එක කවුන්ට් කරන්න පටන් ගන්න 0 ඉඳගෙන 1 ඉඳගෙන නෙමෙයි. ඒතකොට රේන්ජ් එක මෙයා අරගන්නේ ඔටෝමැටිකලි මෙයා 0 ඉඳන් පටන් ගන්නෙ 0 ඉඳන් 10ක් වෙනකන් ඒ රේන්ජ් එක අරගන්නවා. මේක සමහරකට එකපාරට පළවෙනිම වතාවට කරන කෙනෙක්ට පොඩක් පැහැදිලි නැති ගතියක් වගේ තියෙනවා නම් මෙච්චරයි. for මේක for loop. for කියන්නේ මොකද්ද? සඳහා i මේ රේන්ජ් එක සඳහායි තියෙන වැලියුස් ටික පෙන්නනවා. ඒ කියන්නේ මේ රේන්ජ් එක සඳහා මේ රේන්ජ් එකටම i ලූප් වෙනවා. ඒ කියන්නේ මේ i කියලා අදහස් කරේ මේ කෝඩ් බ්ලොක් එක ලූප් වෙනවා. දැන් for loop එකක් නෙමෙයි මේක අතර කලින් වගේම ලූප් එකක්. හැබැයි ඔයාලට දැන් තේරෙනවා දෙයක්. මේක ලිමිටඩ්. කලින් අපි අන්ලිමිටඩ් දෙයක් ගැන කතා කරා. හැබැයි මේක ලිමිටඩ්. මෙයා මේ රේන්ජ් එක කියලා දෙන කොටසත් එක්ක මේ කන්ඩිෂන් එකත් එක්ක තමයි මේ in range කියන කොටසත් එක්ක තමයි මෙයා හැමතිස්සෙම මෙයා කීවතාවක් එක්සිකියුට් වෙනවද කියන එක තීරණය කරන්නේ. අපිට ඉන්ට්‍රෙස්ටිං වැඩක් කරමු. මම මෙතන මට ඕනේ 10 වෙනකොට මට ඕන මෙහෙම පුළුවන්. මෙතන ප්ලස් එකක් දාන්නත් පුළුවන්. අපි මෙහෙම දාලා බලමු මොකද වෙන්නේ කියලා. ඔකල් පෙන්නතේ 0 ඉඳන් 10 වෙනකම්ම අපිට හම්බුණා. නැත්නම් 11 කියලා දැම්මත් එච්චරයි එකම දේ වෙන්නේ. ඉතින් මේ අපිට මෙතන 10 කියලා පෙන්නනවා ප්ලස් 1 එකක් දාපු හින්දා. ඒ වගේ වැඩක් අපිට කරන්න පුළුවන්. අපි දැන් වෙනස් වැඩක් කරා. අපිට මෙතනදී පුළුවන් වෙනස් විදිහේ ආගියුමන්ට්ස් දෙන්න. දැන් උදාහරණයක් විදිහට මට ඕනේ 0 ඉඳන් 10 වෙනකම් කියලා. මෙන්න මේ විදිහට ලබා දෙන්න පුළුවන්. දැන් මම මේක print කරමු මොකද වෙන්නේ කියලා බලන්න. ඔකට පෙර 0 ඉඳන් 9 වෙනකම් print වෙනවා. දැන් මම මෙහෙම අරගන්න 1 ඉඳන් 10 වෙනකම්. දැන් ඔයාලට සමහරකට හිතේ දැන් 10 print වෙයි කියලා. ඇත්තම නැහැ. දැන් print වෙන්නේ 9 වෙනකම් විතරයි. මොකද හේතුව මෙතනදී බෑ exclude කරන හැමතිස්සෙම මෙන්න මෙතන තියෙන ඉලක්කම. ඊට පස්සේ හැමතිස්සෙම එයා start එක මෙතනින් අරගන්නවා. උදාහරණයක් විදිහට එකෙන් පටන් අරන් තියෙන දැන් 0 ඉන්නේ පටන් ගත්තේ. හැබැයි මෙයා හැමතිස්සෙම මෙන්න මේ සංඛ්‍යාවට කලින් තිබිච්ච සංඛ්‍යාවෙන් තමයි වැඩේ අවසන් කරන්නේ. එතකොට තේරෙනවද? හැමතිස්සෙම මේ සංඛ්‍යා ඉවර නිසා අපිට ඒකට වඩා එකක් යන්න ඕන නම් අපි මෙතන 11 කියලා හරි නැත්නම් 10ට එකක් එකතු කරනවා වගේ දෙයක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. දැන් අපි හිතමු අපිට දෙකේ ගුණාකාර ටික විතරක් අරගන්න ඕන කියලා. ඕගලට කරන්න තියෙන්නේ මම මෙතන 0 කියලාම දෙන්නම්.
කමාව දාලා දෙක දෙන්න. අපි කරන් කල බලමු මොකද වෙන්නේ කියලා. ඔයගොල්ලෝ පිට 0 2 4 6 8 කියන 4 හම්බුණා. දැන් උදාහරණයක් විදිහට මම මෙතන 1 කියලා දැම්ම මොකද වෙන්නේ කියලා බලමු. ඔයගොල්ලෝ පිට 1 3 5 7 9 කියන ටික තමයි හම්බුනේ. එතකොට ඔත්තේ සංඛ්‍යා ටික හම්බුනේ. මම ආයෙ වරන් 2 කියලා දැම්මොත් ඔයගොල්ලෝ බලා ගන්න බලන්න දෙකේ ඉඳගෙන මට කලින් බිඳුව නැතුව 2 4 6 8 කියන ඉරට්ට සංඛ්‍යා ටික අපිට මෙතන මේ විදිහට ලැබිලා තියෙනවා. දැන් ඔයාලට මේක දැක්කට පස්සේ හිතනවා ඇති මෙච්චරලා අපි කරපු දේවල් එක්ක වෙයි. අපිට මේකේ කරන්න පුළුවන් මේකේ නම්බර්ස් එක්ක වැඩ කරන්න විතරයි කියලා. ඇත්තටම නැහැ. මට උනා මෙහෙම පුළුවන් මම මේ කොටස වෙනුවටම මම දැන් SL Geek කියලා. දැන් මම මේක print කරනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් SL Geek කියන එක මේ විදිහට line by line execute වෙලා තියෙන විදිය ලස්සනට. ඉතින් දැන් ඔයාලට තේරෙනවද අපේ loop එකකදී මොකද වෙන්නේ කියලා? දැන් මෙතන අද print i කියන එක දීලා තියෙනවා. මේ code block එක තමයි හැමතිස්සෙම run වෙන්නේ. ඒක තේරුම් ගන්න. මේ උඩ තියෙන එක නෙමෙයි. උඩ තියෙන එකට හැමතිස්සෙම එනවා. හැබැයි run වෙන්නේ මේ ඇතුලේ තියෙන block එක. මේක i කියන එක තමයි print කරන්නේ. ඉතින් මේ i කියන එක තමයි මෙන්න මෙතනදී වෙනස් කරන්නේ මේගොල්ලෝ හැමතිස්සෙම. දැන් මේ range එක ඇතුලේ ඉන්න තාක්කල් එහෙම නැත්නම් මේ අපි දැන් කිව්වනේ මේ SL Geek කියන එකේ ගැන අපි කතා කරා. ඒ range එක ඇතුලේ ඉන්න තාක්කල් මේ හැම එකම තියෙන index එක ඒකට අදාළ වෙනවා. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට මෙයා බිඳුව ඉඳගෙන ඒ හැම දෙයක්ම වෙන වෙනම අරගන්න. දැන් පළවෙනි අතර බිඳුවෙනි එක පළවෙනි එක ඊට පස්සේ ස්පේස් එක ඊට පස්සේ ස්පේස් එක මේ හැම දෙයක්ම වඩ පේනද පිළිවෙලට මේකේ සඳහන් කරලා තියෙනවා. එතකොට මේක i වල value එක තමයි මේ loop එක run වෙන වතාවක් ගන්න වෙනස් වෙන්නේ. හැබැයි execute වෙන්නේ එකම පේලිය. මේ print i කියන එක තමයි දිගටම execute වෙලා යන්නේ. ඉතින් for loop එක මේක තමයි. ඉතින් අපි ඊළඟට පොඩි exercise එකක් කරන for loop එක ගැන අපි ඒක ඊළඟ lesson එකේ කතා කරමු. පොඩි වීඩියෝ එකක් ඉන්නේ. ඉතින් මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පළවෙනි comment කරලා දිගට ඉන්න SG school lesson series එකේ Python lesson series එකත් එක්ක අපි ඊළඟ lesson එකේ හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.